ආයුබෝවන්, අද අපි ඇවිල්ලා ඉන්නේ මතුගමට. 2026 අලුත් අවුරුද්දේ සංවිධානය වන දැවැන්තම ප්‍රාසංගික අත්දැකීම මේ පාර අපි අරන් ආවා මතුගමට. අපි දෙක ඉන්නවා සුරේෂ් අයියා. ආයුබෝවන්. මේ ඉන්නේ රටම දන්න ලංකාවේ වැඩිම කොන්සර්ට් ප්‍රමාණයක් කරපු සංවිධායකවරයා මතුගමට අරන් ඇවිල්ලා දෙනවා ෆයර් බ්ලාස්ට්. එන්න සූදානම්නේ. අර විදිහට සූදානමක් තියෙනවා. මොකද මේ වැඩේ ලස්සනට අපි දෙන්න එපා මතුගමට. ඒ හින්දා දැන් වැඩේ සූදානම් කට්ටියට කියන්නේ රෙඩි වෙලා ඉන්න කියලා 10 වෙනිදා. ජනවාරි 10 දවස අමතක කරන්න එපා. ලංකාවේ ට්‍රෙන්ඩින්ම සංගීත කණ්ඩායම ඇවට එනවා පළවෙනි වතාවට මතුගමට. තනියෙන් නෙමෙයි, ලංකාවේ ජනප්‍රියම කලාතරු ගොඩක් එකතු කරලා. විශේෂයෙන්ම මේ දවස්වල හැමෝම ආදරය කරන හැමෝම හොයන රවීන් තාරුකෝ ඔන්න එනවා පළවෙනි වතාවට මතුගමට. ඒ විතරක් නෙමෙයි, අපි හැමෝම ආදරය කරන ශාන් පුදා එනවා. ඒ වගේම හනා ෂෆා එනවා. තව කවුද එන්නේ? සේන් සින් ඉන්නවා, අමු ඉන්නවා, සුරේෂ් සුගතපාල. අශාන්ත ඇමේලියත් එනවා. ඉතින් මේ හැමෝම එකතු කරගෙන මේ සැරේ ෆයර් බ්ලාස්ට් ඇරඹුම මතුගමට පවත්වන්න සියලු කටයුතු සංවිධානය කරලා තියෙන්නේ. සුරේෂ්, අපිට කියන්න බලන්න මේ පාර ෆයර් බ්ලාස්ට් ඇරඹුම ටිකට් එක කීයද? VIP ticket එක තියෙනවා ඒක 2500යි. 2500 ටිකට් එකට සුපිරි VIP තැන ඉඳන් දෙනවා. අනිවාර්යයෙන්. හොඳයි, ඉතින් මතුගම ඉන්න VIP අයට ඔන්න 2500 ටිකට් එක තියෙනවා. අනිත් අය රුපියල් 1000 ටිකට් එක තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ටිකට්ස් මිලදී ගන්න. එදාට ටිකට්ස් ගන්න ඉන්න අය කීයටද ග්‍රවුන්ඩ් එකට එන්න ඕනේ ජනවාරි 10? 7:30 8 වගේ වෙනකොට එන්න. මොකද නැත්තම් පහු වෙනකොට මෙතන පොඩි තදබදයක් ඇති වෙයි. ඒක නිසා කලින්ම ඇවිල්ලා VIP ticket එක වෙන් කරගත්තොත් හොඳයි. හොඳයි, ඉතින් ඔයාලට උවමනාවක් තියෙනවද ෆ්‍රී ටිකට්ස් දිනා ගන්න? ඔන්න අපි ඒකට තව අවස්ථාවක් හදලා තියෙනවා. මේ වීඩියෝ එක දැම්ම ෂෙයා කරන්න, යාළුවන්ව මෙන්ෂන් කරන්න. අපි සූදානම් හොඳම කට්ටියක් තෝරලා එයාලට ෆ්‍රී ටිකට්ස් දෙන්න ෂෝ එක බලන්න එන්න. ලස්සන වැඩක් ඇවිල්ලා බලන්න කියලා තමයි මල්ලි කියන්නේ. ඔව්. හොඳයි, ඉතින් 2026 අලුත් අවුරුද්දේ ඔන්න දැවැන්තම ප්‍රාසංගික අත්දැකීම අපි අරන් ඇවිල්ලා තියෙනවා මතුගමට. මතුගම මහජන ක්‍රීඩාංගණයේදී ලංකාවේ ට්‍රෙන්ඩින්ම සංගීත කණ්ඩායම ඇවටත් එක්ක ලංකාවේ ජනප්‍රියම කලාතුරු ගොඩක් එන්න සූදානම්. එහෙනම් අපි මුණ ගැහෙමු ජනවාරි 10 ෆයර් බ්ලාස්ට් ඇරඹුම සමගින්. එහෙනම් ජය වේවා. ජය වේවා.